අයිබෝවන් සියලුම දෙනාට ඉතින් අද අපි හම්බ වෙන්නේ විශේෂ දෙයක් කතා කරන්න වැදගත් පණිවිඩයක් ඔයාලට ගෙනල්ලා තියෙනවා විශේෂයෙන් මේ කතා කරන්නේ මේ අවුරුද්දේ 2021 පොසු සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න හිටපු දරුවන්ට කියන්නේ මේ අවුරුදු විභාගෙට යන්න ඉඳලා දැන් 2022 මැයි මාසෙ දක්වා විභාගේ කල් ගිහිල්ලා තියෙනවා මේ විභාගේ ලියන කට්ටියට තමයි මේ කතා කරන්නේ ඔයාලගේ විෂය නිර්දේශයේ පොඩි සංශෝධන ටිකක් වුණා. මේ සංශෝධන ටික කොහොමද වුනේ කියලා ගොඩක් කට්ටිය ගොඩක් කතා කිව්වා. ගොඩක් කට්ටිය ගොඩක් කතා කිව්වා කියන කතා කරලා එක එක ළමයි විවිධ ප්‍රශ්න යොමු කරා. එයාලට එක ගුරුවරු එක විදියට උපදෙස් දුන්නා. මෙන්න මේ කතන්දර කිව්වා. මෙන්න මේ පණිවිඩ ආවා. මොකද්ද ඇත්ත තත්ත්වය කියලා. ඉතින් මේක හරියටම පැහැදිලි කරන්න මොනවද මේ ඇත්තටම අයින් වෙච්ච කොටස් ඔයාලා විභාගෙට සූදානම් වෙන්න ඕනේ කොහොමද කියලා සම්පූර්ණ පැහැදිලි කිරීමක් චූටි වෙලාවක් අරගෙන කතා කරන්න තමයි අපි මේ සෙට් උනේ. පළවෙනියටම කියන්න ඕනේ මාරම වාසනාවන්තයි ගාලා මාර ලේසි පේපර් එකක් පට්ටම ලේසි 2016 සිලබස් අප්ඩේට් එකකින් පස්සේ මෙතෙක් ආපු ලේසිම පේපර් එක මේ පාරේ ඉන්නේ කියලා පට්ට වග කීනෙන් කියන්න පුළුවන්. ඇයි කියලා මම වැඩේ ඉවර කරද්දි කියන්නේ. මුලටම පේපර් ස්ට්‍රක්චර් එක දන්නවනේ. මේක සිලබස් වෙනස් වීමක් නෙවෙයි හොඳට මතක තියාගන්න. සමහර ළමයි මට ෆෝවර්ඩ් කරලා එවලා තිබ්බ මෙසේජස් සමහර ගුරුවරු නොදැනුවත්කම නිසා හෝ මොකක් හරි මාකටිං උදෙසා හෝ මොකක් හරි හේතුවක් මත මෙසේජස් දාලා තිබ්බ සමහරු ඇත්තටම වැරදි මෙසේජස් ළමයින්ගේ සිලබස් එකෙන් යම් කොටස් අයින් වෙලා යම් කොටස් එකතු වුණා. එහෙම කිසිම සිලබස් එකේ වෙනස් වීමක් මෙතෙක් සිද්ධ වෙලා නැහැ. වෙන්නේ නැහැ. විභාග ස්ට්‍රක්චර් එකක් දීලා තියෙනවා. කිසිම දෙයක් වෙනස් වෙලා නැහැ. ඔයාලගේ 11 පන්තිදී උගන්වන්න තිබ්බ දේවල් වලින් යම් කිසි පාඩම් ප්‍රමාණයක් මෙන්න මේවා අවශ්‍ය නැහැ කියලා අයින් කරලා තියෙන එකක් තමයි වෙලා තියෙන්නේ. එතකොට ඊටාම වාසිදායක තත්ත්වයක් පාඩම් ප්‍රමාණය අඩු වෙලා විභාගෙට ඔයාලට එන ප්‍රමාණය ඊටාමත් කුඩා වෙලා ඉතියි. මේක පොදුවේ ප්‍රධාන විෂයන් ඔක්කොටම වෙච්ච දෙයක්. 6 ඉඳන් 11 වෙනකම්ම සිලබස් එකෙන් යම් ප්‍රමාණ අඩු කරනවා. 6 7 8 9 පන්ති වලට පීරියඩ් C එකට ගැලපෙන්න ටයිම් ටේබල් එකක් හදලා ඒකට වැඩ කළ යුතු විදිහට අවශ්‍යම දේවල් දාලා අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් හදලා තියෙනවා. 10 11 ශ්‍රේණි වලට පීරියඩ් 120ක් වෙන විදිහට පාසලේ ඉගෙනවිය යුතු විදිහ කොහොමද කියලා හදලා තියෙනවා. ඕකට ටීචර්ස්ලාට දුන්න ටීචර්ස් ගයිඩ් එකේ ආකෘතියෙන් තමයි ඔය එක පණිවිඩය වල තියෙන්නේ. ඉතින් මම මුලින් ඉඳන් කියන්නම් පැහැදිලිව මොනවද අඩු වුනේ කොහොමද වුනේ ඔක්කොම විස්තර සම්පූර්ණයෙන් කියන්නම් ඔයාලට ඉන්නේ කොහොමද පේපර් එක කියලා. හරි. මෙන්න පළවෙනි වැදගත් දේ. හොඳට අහගන්න. පේපර් එකේ ස්ට්‍රක්චර් එක කිසිම වෙනස් වීමක් නැහැ. ලකුණු 200න්මයි ගණිතය ප්‍රශ්න පත්‍රය මේ පාරට ලැබෙන්නේ. පේපර් එක part 1 part 2 විදිහට මේ විදිහටම කොටස් දෙකක් තියෙනවා. සුපුරුදු පරිදි පළවෙනි ප්‍රශ්න පත්‍රයේ A සහ B කොටස කියලා කොටස් දෙකක් තියෙනවා. A කොටසේ ප්‍රශ්න 25ක් ඒ විදිහටම තියෙනවා. B කොටසේ ප්‍රශ්න 5ක් අනිවාර්ය ප්‍රශ්න 5ක්. ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු A පත්‍රයේමයි පේපර් එකේමයි උත්තර ලියන්නේ. ඒ පේපර් එකේ ඒ විදිහටම එනවා. කෙටි ප්‍රශ්න 25ට එකට ලකුණු දෙක බැගින් ලකුණු 50යි. part B එකේ ප්‍රශ්න 5ට එකට ලකුණු 10 බැගින් උතරත් ලකුණු 50යි. ඔන්න ෆස්ට් පේපර් එකේ ලකුණු 100 ඉවරයි. ඊළඟට සෙකන්ඩ් පේපර් එකේ ඒකේ part A part B වශයෙන් තියෙන කොටස් දෙකේ part A එකට ප්‍රශ්න 6ක් එනවා. ඒකෙන් ඔයාලට 5ක් තෝරගෙන ලියන්න පුළුවන්. part B එකට ප්‍රශ්න 6ක් එනවා. ඒකෙන් 5ක් තෝරගෙන ලියන්න පුළුවන්. එතකොට සෙකන්ඩ් පේපර් එකේ ඔක්කොම ප්‍රශ්න 12කින් අපි ප්‍රශ්න 10කට පිළිතුරු සපයනවා. එතකොට ඒකටත් ලකුණු 10 බැගින් ලකුණු 100ක් හම්බ වෙනවා. ඔන්න ෆස්ට් පේපර් එකේ සෙකන්ඩ් පේපර් එකේ එකතු ලකුණු 200යි. ඔක දෙකට බෙදලා තමයි ඔයාලගේ ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා තීරණය වෙන්නේ. 2016 ඉඳන් සිලබස් අප්ඩේට් එකෙන් පස්සේ ඔය ස්ට්‍රක්චර් එකමයි කන්ටිනියු වුනේ. ඕකමයි ඔයාලට මේ පාරක් ඉන්නේ. හරිනේ පළවෙනි කතාව. ඔන්න පේපර් ස්ට්‍රක්චර් එක නේ ඔය. දැන් මොනවද එතකොට මේ වෙනස් වුණා කියන්නේ? මාර වාසනාවන්තයි කියන්නේ ඔයාලා ගොඩක් ඇත්තටම 11 පන්තියේදී උගන්වන්න තියෙන ගොඩක් දේවල් ලෝකයෙන් අයින් වෙලා තියෙනවා. රයිට්. මම ඔයාලට මෙන්න මේක හැමෝටම PDF එක දාන්නම් description එකේ links දාන්නම් 10 11 දෙකම දාන්නම්. එතකොට ඒක බලන්න. හරිනේ. මෙන්න මේක පැහැදිලිව කියලා දෙන්න යන්නේ මේක පරිශීලනය කරන්නේ කොහොමද කියන තැනින්. මොකද මේක නිකන් කියවලා මේකෙන් අදහසක් ගන්නවට වඩා මේක හොඳයි
පසුගිය තිබ්බ ටීචර්ස් ගයිඩ් එක අයින් වෙච්ච කොටස් මොනවද කියලා බලනවා. හේතුව මේක පසුගිය එකත් එක්ක සංසන්දනය කරලා බලද්දී අයින් වෙච්ච කොටස් ටික ලස්සනට අයින් කරලා අපිට හදාගත්ත හැකි සටහනක් රයිට් මෙන්න මේ කොටස් තමයි ඉන්නේ. මෙන්න මේවා ඉන්නේ නැහැ කියලා අපිට හදාගත්තා. ඒ නිසා ඒ විදිහට වැඩේ කරගෙන යන්න. හරි. දැන් මම එකින් එක පළවෙනි පාඩමේ ඉඳන් කියාගෙන යන්න මොනවද ඉන්නේ මොනවද අයින් කරලා තියෙන්නේ. දැන් බොහොම හොඳයි කියලා මෙන්න මෙහෙම වැඩක් කරනවා. ඔයාලට මේ PDF එක මම දාලා තියෙන එක පුළුවන් නම් print out එකක් ගන්න. එතකොට ඉවත් කරලා තියෙන මොනවද කියලා දල වශයෙන් දාගත්ත හැකියි. එහෙම නැත්නම් ඔයාලගේ අච්චු පොත් තුනේම පිටිපස්සේ තියෙනවා පාඩම් සියල්ල කාලච්ඡේදත් එක්ක දාලා. ඒ වගේම අයින් කරපු කොටස් ටික විතරක් අපි පොඩි සටහනක් දාගමු. එතකොට ඔයාලා වැඩ කරද්දී ඒ කොටස තනිකර ස්කිප් කරලා යන්න. දැන් මගේ පන්තියේ දරුවෝ නම් විශේෂයෙන් අපි ක්ලාස් එකේ ඔක්කොම ටික ඉවර කරලා තියෙන්නේ. පාඩම් ටික ඔක්කොම ඉවර කරලා මේක අපි ගිය සතියේ රිවිෂන් එකක් පටන් ගත්තා. ඉතින් ඔක්කොම ටික ඉවර කරලා තියෙන එක ඇත්තටම ඔයාලට ලොකු ආශයක්. ඇත්ත කතාව මේ සිලබස් එක අඩු කරනවා කියලා මෙච්චර අඩු කරයි කියලා කවුරුත් හිතුවේ නෑ. නිකන් ගණන් නෙමෙයි වගේ තත්ත්වයකටම මේක වැටිලා තියෙනවා. ඉතින් මේ වැටීමත් එක්ක A level maths වගේ කරන කෙනෙක්ට අර බුද්ධිය දැන් ඇත්ත කතාව maths වලින් අපි බුද්ධිය වර්ධනයක් නේ බලාපොරොත්තු වෙන්නේ. ඒක වර්ධනයේ යම් තාක් දුරකට අඩුවීමක් සිද්ධ වෙනවා අනිවාර්යෙන්ම වෙනවා. මොකද මේකේ අර හිතලා හදන්න තිබ්බ ගණන් ඔක්කොම වගේ අඩු කරලා තියෙන්නේ 10 පන්ති level එකට. ඒ නිසා මාර වාසනාවක් ඒවල ලේසි පේපර් එකක් එන්නේ. හරිද? ලේසිම එකක් එන්නේ. අනිවාර්යෙන් ඒකක් දාන්න පුළුවන් ඕනෙක් කෙනෙක්. විශේෂයෙන් ගිය අවුරුදු විභාගේ ෆේල් වෙච්ච කට්ටිය නම් සෙට් වෙන්න සුපිරි රිසල්ට් එකක් දාන්න පුළුවන්. ෂුවර් පිට S එකක් නෙවෙයි එතනින් යන්න සුපිරි එකට යන්න පුළුවන්. දැන් ගිය අවුරුද්දේ අපේ පන්ති රිසල්ට්ස් බලුවොත් C එක තමයි අඩුම රිසල්ට් එක උනේ. එතකොට අඩුම රිසල්ට් එකත් C එක විලා තියෙද්දි ගිය පාර විභාගයේ ඔක්කොම තිබිලා දැන් මේක තවත් පහළ මට්ටමකට වැටුනහම දඩ පාඩම් ටිකක් අඩු වුනහම දඩ පාඩම් තොගයක් අඩු වුනහම තොගයක් කියන වචනේම පාවිච්චි කරේ පට්ට තොගයක් අඩු වෙලා තියෙනවා. ඉතින් ওই ටික අඩු වුනහම ඔයාලට නිකම්ම හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. ඉතින් හැමෝටම කියන්නේ අනිවාර්යෙන් ඒ එකකටම ටාගට් කරන්න සුපිරි ගේමක් දෙන්න පුළුවන්. දෙමු දඩටම දෙමු ගේම. දැන් අපි රිවිෂන් එක දවසේ ඉඳන් ඉවර කරලා තියෙනවා. ඊටු ටික සුපිරියට ගහගෙන යන්න. ගිහලා ජනවාරි මුල ඉඳන් පේපර් ස්ට්‍රක්චර් එකට මේ ස්ට්‍රක්චර් එකට මේකට අනුව අලුත් පේපර් සීරීස් එක පටන් ගන්නවා. පේපර්ස් ටිකක් සුපිරියට දෙමු. සුපිරි රිසල්ට් එකකට හොඳ එකක් දාමු. හොඳ එකක් කිව්වේ දඩ එකක් දාමු. අනිවාර්යෙන් දාන්න පුළුවන්. හරිද? ඉතින් අර ඔයාලට සතුටු වෙන දේ. දැන් ඇත්ත කියන්න ඕනේ දැන් A level වලට ඔකේ බලපෑමක් ඇති වෙයි. අපිට හොඳ ගණන් ටික නැති වුණානේ කියලා. ක්ලාස් ආපු කට්ටියට කිසිම ගැටලුවක් නැහැ. මොකද එයාලා ඒ ගණන් හදලා ඉන්නේ. ඒකෝට අපි තව ටිකක් කියන්නේ පට්ට උඩ ලෙවල් එකක තියෙන්නේ. අපි ඔක්කොම හදලා ඒ ගානට විභාග ගන්නොත් හදලා දැන් සූදානම් වෙලා ඉන්නේ. එහෙව් අපිට මේක කජ්ජක්ද කියලා තේරෙයි වැඩේ කියලා ඉවර කරන්න. නිසා හොඳට අහගන්න ලකුණු කරගන්න මෙන්න මේ ටික. right. ඔන්න පළවෙනි පාඩම. පරිමේය සංඛ්‍යා කියන කොටස. ඒ කියන්නේ තාත්වික සංඛ්‍යා කියලා වලට පාඩමක් තිබ්බේ. right. ඒකේ පරිමේය සංඛ්‍යා කියන එකේ කිසිදු වෙනසක් වෙලා නැහැ. ඒකේ මේ විදිහටම තියෙනවා. ඊට පස්සේ දර්ශක හා ලඝු ගණක 1 සහ 2 කියලා කොටස් දෙකක් තිබ්බනේ. මෙන්න මේකේ දර්ශක හා ලඝු ගණක 1 කියන එකේ 10 ශ්‍රේණියේ දර්ශක හා ලඝු ගණක 1 කොටස පමණක් සාකච්ඡා කෙරේ. 10 ශ්‍රේණියේ 1 කොටස පමණයි කියලා කිව්වේ. ඊට පස්සේ 11 ශ්‍රේණියේ ලඝු ගණක 1 කොටස ඉවත් කර ඇත. 11 පන්තියේදී දර්ශක ලඝු ගණක 1 කියලා තිබ්බ පාඩම සම්පූර්ණයෙන් ඉවත් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔය දර්ශක ගුණ කිරීම, දර්ශක බෙදීම, අනම්මනම් කතන්දර 11දී ගන්නකොදී අන්න ඒ ටික සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙනවා. 10 දර්ශක 1 විතරයි පාවිච්චි වෙන්නේ. දර්ශක ලඝු ගණක 1 10 ටික විතරයි පාවිච්චි වෙන්නේ. 11දී අලුතෙන් කියලා දුන්න ටික උතනදී නැති වෙනවා කියන එකයි ඔය කිව්වේ. right. ඊට පස්සේ දර්ශක හා ලඝු ගණක 2 කියන එක. දර්ශක හා ලඝු ගණක 2 කියන එක. 10 ශ්‍රේණියේ විද්‍යාත්මක ගණකය කියලා එකක් තිබවම තමයි. අනේ ඒකයි 11 ශ්‍රේණියේ ලඝු ගණක 2 කියන එකයි දෙකම ඉවත් කරලා තියෙනවා. එතකොට 11 දර්ශක හා ලඝු ගණක 2 කියලා තිබ්බ පාඩම සම්පූර්ණයෙන් ඉවත් කරලා තියෙනවා. මොනවද අනේ ඒකේ තිබ්බේ දර්ශක ලඝු දෙකේ අපි ලඝු ගණක බලන්න ඉගෙන ගත්තනේ 10 පන්තියේදී. ලඝු ගණක වගුව බලලා ඉගෙන ගන්න. ඊට පස්සේ ඔයගෙ තිබ්බ බලයන්. මොකක් හරි සංඛ්‍යාවක බලයක් තිබ්බොත් ඒක අර log කියන එකේ ඉස්සරහට ගෙනල්ලා ලියන්න. වර්ගමූලයක් තිබ්බොත් ඒක බලයක් කරලා උදාහරණයක් වර්ගමූලයක් තිබ්බොත් ඒ කියන්නේ දෙකෙන් එකේ බලය කියලා ඒ දෙකෙන් එක log ඉස්සරහට දාලා දෙන්න. අන්න ඒ ටික දඩ ගණන් ටිකට තිබේ. ওই ටික නෑ. ওই ටික විතරක් නෙමෙයි
ව්‍යුති ගණන් ওই ටිකක් නැහැ. දැන් බලන්න ඉතින් කොච්චර නැද්ද කියලා. දැන් අරකේ තිබ්බ දඩම ටික ළමයින්ට හදාගන්න බැරිම වෙච්ච ටික නැහැ මේකේ. ඒ කියන්නේ කොහොමද හදන්න පුළුවන්. පට්ට ලේසි කොටසක් ඉන්නේ. පරිමාව ගණනට සම්බන්ධ කරලා නෝකෙන් ඊටාම ලේසි කොටසක් ඉන්නේ. හොඳ ගේමක් දෙන්න පුළුවන්. ලඝු ටික ලස්සනට එනවා. ව්‍යුති එන්නේ. ඒ කියන්නේ ඍණ බලය එන්නේ. මාර ලේසි. ඊළඟට වර්ගමූල නම් කතන්දර මුකුත් නැහැ බලයක් නැහැ. සාමාන්‍ය නෝමල් ලඝු අංකුවෙන් බලලා ගේම ගන්න තියෙන්නේ. රයිට් අපි සුපිරියට වැඩේ කරමු මේ ක්ලාස් එකේදී. මම යනවා ඊළඟ පාඩමට. හරි දර්ශක ලක්ෂණ ප්‍රශ්න ඉවරයි. හරි. ඊළඟට ඝන වස්තු වල පෘෂ්ඨ වර්ග බලය මම මොක ගන්න පාඩම් දෙකම එකට මම තියරි උගන්වන්නදී දෙකට ඉගෙනුනේ. වර්ගඵලය සහ පරිමාව 4යි 5 පාඩම් දෙක එකට අරන්නේ අපි කතා කරේ. රයිට්. මේකේ 10 ශ්‍රේණියේ ත්‍රිකෝණික ප්‍රිස්මය. මතකයි 10 තිබ්බේවා? මොනවද 10 තිබ්බේ? සිලින්ඩරයයි ත්‍රිකෝණ ප්‍රිස්මයයි. ඕකේ ත්‍රිකෝණ ප්‍රිස්මය කියන එක අයින් කරලා තියෙනවා. ඊට පස්සේ 11 දී කතා කරේ මොනවද? 11 දී කතා කරා සමචතුරස්‍ර පිරමීඩ, වෘත්තාකාර ඍජු කේතුව, ඊට පස්සේ ගෝලය. ඔය ටිකනේ කතා කරේ පිරමීඩයයි කේතුවයි ගෝලයයි. ඕකෙන් පිරමීඩය සහ කේතුව කියන දෙකම ඉවත් කරලා තියෙනවා. එතකොට ත්‍රිකෝණ ප්‍රිස්මය 10න් ත්‍රිකෝණ ප්‍රිස්මය අයින් වෙනවා. 11න් ඍජු කේතුව සහ පිරමීඩය කියන එක අයින් වෙනවා. එතකොට ඉතුරු වෙන්නේ මොනවද? දැන් උඩ වැඩ කරන්න ඕන. සිලින්ඩරේ ඉතුරු වෙනවා. 10 සිලින්ඩරේ එනවා. 10 සිලින්ඩරෙන් ගාණක් එනවා. 11 ගෝලයෙන් ගාණක් එනවා. අනේ සිලින්ඩරය හරි ගෝලය හරි විතරයි එන්නේ. කේතුවක් නැහැ, පිරමීඩයක් නැහැ, ත්‍රිකෝණ ප්‍රිස්මයක් නැහැ. පහක් තිබ්බා. අනේ දැන් අපිට ඉන්නේ 3යි. හරිනේ කතාව කරයි. sorry. ඊට පස්සේ ඒකටම ගෝලයේ පෘෂ්ඨ වර්ගඵලය ආශ්‍රිත ගැටලුවලදී කරණීය සුළු කිරීම ඇතුළත් නොවේ. ඒ කියන්නේ අර තාත්වික සංඛ්‍යා පාඩමෙන් අපි ඉගෙන ගත්තනේ අපරිමේය සංඛ්‍යා කිය. කරණී ඉගෙන ගත්තනේ. දැන් ඒ කරණී කිව්ව අපරිමේය සංඛ්‍යා කොටස ඒකේ නැහැ. කලින් අර පාඩම කියලා කියන්නේ මම තාත්වික සංඛ්‍යා පාඩම යනදී සියල්ල තියෙනවා කිව්වේ පරිමේය සංඛ්‍යාවල. ඒකට අපරිමේය සංඛ්‍යා කොටස සාකච්ඡා කරන්නේ නෑ. කරණී වලින් ගැටලු වෙන්නේ නෑ. ඒ කියන්නේ වර්ගමූල කියලා තියෙන කැත සංඛ්‍යා අපි ගත්තේ වර්ගමූල 3 වර්ගමූල 7 අන්න ඕ වගේ සෙට් වෙනවා දශම දාලා හදන්න තියෙන්නේ. ඕවා ඉන්නේ නෑ. එයි ඕක ඉන්නේ නැත්තේ. ලඝු වල වර්ගමූල තියෙන ගණන් අපිට හදන්න වෙන්නේ නෑ. ඒ නිසා ඕවා ඉන්නේ නෑ. ඔන්න කරණීත් නෑ. හරිනේ? රයිට්. සතුටුයි. පරිමාව ගත්තොත් පරිමාවත් ඒ විදිහමයි. පරිමාව පාඩමත් වර්ගඵලය වගේමයි. සිලින්ඩරේ ගෝලයේ විතරයි බලා ගන්න තියෙන්නේ. ওই දෙකෙන් එකක් විතරයි. බලන්න ඉස්සර විභාගයේදී 5කට සූදානම් වෙලා යන්න ඕන. ලඝු වලත් ඔක්කොම සූදානම් වෙලා යන්න ඕන. ওই දෙක එකට ප්‍රශ්නයක් ආව මිනිත්ය ගන්න. ඉතින් ඒකෙන් අපි දෙකට නම් දැන් සූදානම් වෙලා යන්න තියෙන්නේ. ඔයාලට හරිම ලේසි. එතකොට හිතා ගන්න පේපර් එක මෙච්චර යට ලෙවල් එක පට්ට යට ලෙවල් එක තියෙනවා නම් දෙන දඩම ප්‍රශ්න දෙන්නත් පුළුවන් ලේසි මේ වගේ. ලේසි මේ වගේ එකක් අමාරු කරා ඒකත් ලේසිම ලේසි. කියන්නේ ලේසිම පේපර් එකක් තමයි ඉතින් ලියන්න සෙට් වෙලා තියෙන්නේ. ඉතින් ඒකේ වාසිය උපරිමයට ගන්න කියන්නේ මාර පවක්. මේ මොහොතේ මේක අහගෙන ඉඳලා වැඩ කරන්න ආසාවක් හිතෙන්නේ නැත්නම් ඒක try කරන්න හිතෙන්නේ නැත්නම් ගණන් බෑ කියලා හිතනවා නම් මාරම පව්කාරයි. හේතුව මේ දැන් ඉන්න තත්ත්වය තුළ මේ විදියට ඕන කෙනෙක්ට කොට දාන්න පුළුවන්. ඕන කෙනෙක්ට ඒකක් දාන්න පුළුවන්. දඩ ගණන් ටික ඔක්කොම අයින්. දැන් බලන්න මේ ටිකයි තම කියු. අපි යමු ඉස්සරහට. ඊට පස්සේ ඔන්න ද්විපද ප්‍රකාශන. ද්විපද ප්‍රකාශන පාඩම සම්පූර්ණයෙන් ඉවත් කරලා තියෙනවා. 10 කොටස නෙවෙයි 11 කොටස. 11 කොටස සම්පූර්ණයෙන් ඉවත් කරා කියලා කියන්නේ ගණායිත කතා කරේ ගණයක් ආවොත් ද්විපද ප්‍රකාශනයේ x ධන 2 ගණය වගේ ගත්තොත් පද 4ක උත්තරයක් ආවනේ. පළමු පදේ ගණය, අවසාන පදේ ගණය, මැද්දට 3යි පළමු පදේ වර්ගය ගුණ කිරීම ඊළඟ පදේ, ඊළඟට 3යි පළමු පදේ ගුණ කිරීම ඊළඟ පදේ වර්ගය. ඔන්නම කතන්දර ඉගෙන ගත්තා. ওই ටික ඔක්කොම අයින් කරලා තියෙනවා. එතකොට ඉන්නේ වර්ගායිත විතරයි. දෙවෙනි බලයක් විතරයි. දෙවෙනි බලයත් ඉතින් දෙකෙන් ගුණ කරලා දාගන්න කේසි. පළමු පදේ වර්ගය, අවසාන පදේ වර්ගය, මැදට පද දෙකේ ගුණිතයේ දෙගුණේ. ඔය කැලේ විතරයි ඉන්නේ. වර්ගායිත ටික විතරයි ඉන්නේ. 11 පාඩම සම්පූර්ණයෙන්ම එළි. හරි. ඊට පස්සේ විජීය භාග. ඒක නම් එහෙමම දෙනවා. මොකද ඔයාලට විජීය භාග වල 10 පන්තිදි තිබ්බේ එකතු කිරීම අඩු කිරීම, ගුණ කිරීම බෙදීම තිබ්බේ 11 පන්තිදි. ඒක එහෙමම දෙනවා. අපි පොඩි ගණන් ඉන්නේ. ඒක එහෙමම දෙනවා. ඊට පස්සේ සමාන්තර රේඛා අතර කල රූප වල වර්ගඵලය කියලා තිබ්බ එකක්. අර මම එකම choice එක දදා මේවා තමයි logics කියලා දදා ඉගෙනුනේ.
එන්නට අපි දඩට ඉගෙන ගත්තනේ එකම ආධාරකයේ මත සහ එකම සමාන්තර රේඛා යුගලයක් අතර තියෙන ත්‍රිකෝණ සමාන වර්ගඵලයෙන් සමානයි සමාන්තරාස් සමානයි කතන්දර ඉගෙන ක්‍රමයේ තුනක් කියනවා. ඔය තුනම නෑ සම්පූර්ණ පාඩම අයින් වෙනවා. ඒකට සමාන්තර රේඛාත් එක්ක යන තල රූප වල වර්ගඵලය කියන කොටස සම්පූර්ණයෙන් ඉවත් වෙනවා. ඒකට එකක් ඉන්නේ නෑ. ඊට පස්සේ ප්‍රතිශත කියන කොටසේ තියෙනවා 10 ශ්‍රේණියේ බදු ආශ්‍රිත ගණනය කිරීම කොටස හා 11 ශ්‍රේණියේ හීනවන ශේෂයට පොලිය ගණනය කොටස ඉවත් කර ඇත කියලා. හැබැයි මේකේ කරෙක්ෂන් එකක් මේ PDF එකේම තව කරෙක්ෂන් PDF එකක් එයාලා එළියට දාලා තිබ්බා දැන් දවස් කිහිපයකට උඩදී ඒකේ කරෙක්ෂන් එකක් විදිහට කරලා තිබ්බා 10 පන්තියේ බදු කොටස ඉවත් කරන්නේ නැහැ කියලා. බදු වර්ග හතරක් ඉගෙන ගත්තේ. PC බදු වර්ගනේ චූටි ගණන්නේ තිබ්බේ. අන්න ඒවා අයින් කරලා නැහැ. මේක ඉවත් කර ඇත කියලා දාලා තියෙනවා. නමුත් බදු කොටස ඉවත් කරලා නැහැ. හීන වෙන ශේෂ නම් අයින් කරලා තියෙන්නේ. 11 ශ්‍රේණියට අදාළව හීන වෙන ශේෂය අයින් කරලා තියෙනවා. එතකොට මොනවද 11 තියෙන්නේ? ප්‍රතිශත පාඩමේ තව වැල් පොලිය තිබ්බා. ඔන්න වැල් පොලිය තියෙනවා. 10 දී සුළු පොලිය තිබ්බා. එතකොට සුළු පොලිය ටිකක් තියෙනවා. එතකොට සුළු පොලිය වැල් පොලිය මික්ස් වෙච්ච ගාණක් අපි ඔච්චර කාලේ වැල් පොලිය ඉගෙන ගත්තී වැල් පොලිය හැදුවේ අවුරුදු 2කට විතර. අවුරුදු 2කට විතරයි වැල් පොලිය ගණන් හැදුවේ. මේ අවුරුද්දේ සිලබස් එකේ ඒක පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. අවුරුදු 3ක් දක්වා දීර්ඝ කරලා තියෙනවා. හීනවන ශේෂය නැති හින්දා. මම හීනවන ශේෂය ඔයාලට ලස්සන ක්‍රමයක් දාලා මේ පාර මේ පියවර හතේ යන්නේ. එතකොට හීනවන ශේෂය ඊගෙන අපි තොග පිටින් ගණන් හදුවා. හැදුවේ අපතේ යන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. හදපු එකකින් ඒ හිතන්න පුරුදු වෙච්ච එකෙන් ඔයාලට මාර වැදගත් වෙනවා මෙන්න මෙතන. මොකද ඔයාලා දැන් ඕ ලෙවල් වලට වඩා සයන්ස් ලෙවල් එක පුඩි. ඕ ලෙවල් කියන එක පට්ටර වැටිලා තියෙනවා. දැන් ගොබ්බම වෙලා තියෙන්නේ. මිලෝ රාග් නෑ. ගන්න දෙයක් නෑ. මේක නිකන් අර නන්නත්තර වෙලා තියෙන මුකුත් නෑ. මැත්ස් නෙවෙයි වගේ. ඉතින් එච්චර වැටිලා තියෙද්දි ඔයාලා දැනට හදලා තියෙන ගණන් වලින් සයන්ස් උඩ මට්ටමේ ඉන්නවා කියන එකත් ඔළුවේ තියාගන්න. මේක ඇත්තම මාර වාසියක් ඔයාලට විශේෂයෙන් සිලබස් එක සම්පූර්ණයෙන් කරපු දරුවෙක්ට මේක මාරම වාසියක්. රයිට්. එතකොට මේකේ සුළු පොලිය වැල් පොලිය විතරයි එන්නේ. වැල් පොලිය උපරිමයේදී වෙන්නේ අවුරුදු 3කට විතරයි. කලින් 2කට තිබ්බේ අවුරුදු 3කට වැල් පොලිය හොයන්න කියලා ප්‍රශ්නයක් ඉන්න පුළුවන්. ඔන්න අවධානය යොමු කරන්න ඕන දැන්. ඊට පස්සේ ඊළඟ පාඩම කොටස් වෙළඳ පොළ කියන කොටස. කොටස් වෙළඳ පොළ කොටසත් සම්පූර්ණයෙන් අයින් වෙනවා. ඊනවන ශේෂයක් අයින් වෙනවා. කොටස් වෙළඳ පොළ සම්පූර්ණයෙන් අයින් වෙනවා. ඔය ලකුණු 10ක් එන්න තිබ්බ තැනක් අයින් වෙන්නේ. ඒ නිසා ඕකෙන් බොහෝ විට අයින් කරා කියන බදු කොටස අයින් කරේ නෑ කියලා කරෙක්ෂන් එකක් කරේ. මට දැනෙන විදිහට බදු වලින් ලකුණු 10ක ගාණක් තියෙයි. සුළු පොලිය වැල් පොලිය සම්බන්ධ කරලා ලකුණු 10ක ගාණක් තියෙයි. මොකද මම ඔයාලට කිව්වා ප්‍රතිශත වලින් ෆස්ට් පේපර් එකට ලකුණු 10ක ගාණක් එනවා. සෙකන්ඩ් පේපර් එකට ලකුණු 10ක ගාණක් එනවා. ඒ ප්‍රතිශත කොටස් දෙක වෙනස් නොවෙන්න තමයි ඔය බදු කොටසට කරෙක්ෂන් එකක් කරේ යාලා. අයින් කරලා තිබ්බ කොටස ආය අයින් කරන්නේ නැහැ කියලා තීරණය කරේ. බදු වලින් ලකුණු 10ක ගාණක් තියෙයි. සුළු පොලිය වැල් පොලිය අනිවාර්යෙන් ඉන්නේ. මොකද දැන් ප්‍රශ්න අහන්න තැන් නැහැ. මේ තියෙන තැන් මේ වගේ තමයි අහන්නේ. මේ ස්ට්‍රක්චර් එකට හුරු වෙමු. ලස්සනට පේපර්ස් ටික් කරලා දෙන්න උසුපිරි ගේමක් අහමු. හරි. ඊට පස්සේ මධ්‍ය ලක්ෂ ප්‍රමේය නම් එහෙමම තියෙනවා. මධ්‍ය ලක්ෂ ප්‍රමේය එහෙමම තියෙනවා. ලොකු දෙයක් කීකවත් තියෙන එක. මැද ලක්ෂ දෙක යාම් කරලා ගන්න එක නෙවෙයි ඉන්න ගන්න. ඊට පස්සේ සමීකරණ. මෙන්න ළමයි ගොඩක් අහලා තිබ්බ ප්‍රශ්නයක්. බලන්න අහගන්න හොඳට. 10 ශ්‍රේණියේ සමගාමී සමීකරණ වර්ගජ සමීකරණ. කියන්නේ 10 ශ්‍රේණියේම සමගාමී සමීකරණේ වර්ගජ සමීකරණයයි. හා 11 ශ්‍රේණියේ වර්ගජ සමීකරණ කොටස පමණක් සාකච්ඡා කෙරේ. මොනවද උතර නැත්තේ? 10 සමගාමී තිබ්බ වර්ගජත් තිබ්බා. 11 වර්ගජත් තිබ්බා. 11 සමගාමී ටික නැහැ. 11 ශ්‍රේණියේ සමගාමී කොටස ඉවත් කරලා ඉතින් 11 සමගාමී ඉවත් කරා කියලා කැත දෙයක් ඔලුවට දාගන්න එපා අම්මට සිටි සමගාමී නෑ කියලා. ඇයි? මම 10 පන්තියේදී ඔයාලට සමගාමී සමීකරණ පාඩම ඉවර කරද්දී මතක විදිහට 15 වෙනි පාඩම සමීකරණ ටික ඉවර කරද්දී මම කිව්වා විභාග ගණන් ටිකක් හදලා ඔය 10 මට්ටමින් තමයි ඔයාලට ප්‍රශ්න එන්නේ කියලා. ඒතකොට 11 සමගාමී කියලා මොනවද ඉගෙන ගත්තේ? 11 සමගාමී කියලා අපි ඉගෙන ගත්තේ 11 පන්තියේ භාග සහිත සමගාමී තිබුණා. ඒ කියන්නේ සංගුණකයේ භාගයක් වුණා. 3න් 1යි x ධන 3න් 2යි y සමානයි +5 වුණා වගේ එකක් තිබුණා. භාගමය සංගුණක තියෙන කොටස අයින් වෙනවා. ඉතින් භාගමය සංගුණක කොටස විතරයි අයින් වෙන්නේ. 10 සමගාමී වෙනකන් අපි සමගාමී ටික පට්ටට 9 පන්තින පට්ටට ඉගෙනගෙන තියෙන්නේ. ඒ නිසා ඔන්න ඕකෙන් ගාණක් එනවා. මයි ලකුණු 10ක් ගන්න අනිවාර්යෙන් එනවා. හරි. ඊට පස්සේ ප්‍රස්තාර
ප්‍රස්ථාරවල මෙන්න මේ කොටස ඉවත් වෙලා තියෙනවා. ප්‍රස්ථාර ඇසුරෙන් සමගාමී සමීකරණ විසඳීම ඉවත් කරලා තියෙනවා. ප්‍රස්ථාර වලින් සමගාමී විසඳන හැටි අපි ඉගෙන ගත්තා. සමීකරණ දෙකක් තිබ්බොත් y උක්ත කරගෙන සමීකරණයක් හදාගෙන ප්‍රස්ථාර දෙක ඇඳලා කැපෙන තැන් තමයි විසඳුම් වෙන්නේ කියලා ගත්තේ. ඕක අයින් වෙනවා. එතකොට සමගාමී විසඳන ප්‍රස්ථාර භාවිතය කියන කොට සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. ඊට පස්සේ 10 සහ 11 ශ්‍රේණි වල ප්‍රස්ථාර ඇඳීමෙන් තොරව ලක්ෂණ කියන කොටස අයින් කරලා. අපි ප්‍රස්ථාර කතා කරන්නේ ප්‍රස්ථාරයේ මුණු පරාවලේ ඇඳලා එයාගේ ලක්ෂණ කතා කරා. සරල රේඛා ඇඳලා එයාගේ ලක්ෂණ කතා කරා. අඳින් නැතුවත් සමීකරණය දීලා ප්‍රශ්න අහන්නේ. සමීකරණය විතරක් දීලා දැන් ඔයාලට ඔය සෙකන්ඩ් පේපර්ස් බලුවම අල්ලගන්න පුළුවන් වෙයි. ප්‍රස්ථාරයේ එයාලා දීලා තියෙන එක තමයි අපි අඳින්නේ. පස්සේ යටින් වෙනත් ශ්‍රිතයක් දීලා වෙනත් සමීකරණයක් දීලා ඔන්න ඒක ගැනත් අහනවා. එතකොට ඒ අහන්නේ ප්‍රස්ථාරය අඳින්න නැතුවනේ. ඔන්න ඔය කොටස සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. හරිනේ කතාව? හරි. ඔන්න ප්‍රස්ථාර සිද්ධිය ඉවරයි. ඊළඟට සමකෝණික ත්‍රිකෝණ දාගෙන උගන්න පාඩම දවස් දෙකක් වුණ ඔයාලා සමකෝණික ත්‍රිකෝණ එහෙම්මම ඉවරයි. සමකෝණික ත්‍රිකෝණ වලින් මෙලෝ දෙයක් ඉන්නේ නැහැ. සම්පූර්ණ පාඩම අයින් කරලා තියෙනවා. හරිනේ? සමතුලිත කරපන් නේ. හරි. ඊට පස්සේ දත්ත නිරූපණය හා අර්ථකථන. මේකේ 11 ශ්‍රේණියේ සමුච්චිත සංඛ්‍යාත වක්‍රය හා චතුර්ථක සෙවීම කියන කොටස අයින් කරලා තියෙනවා. මතකයිද සමුච්චිත සංඛ්‍යාත වක්‍රය? අර මම කියලා දුන්නේ සමුච්චිත සංඛ්‍යාත වක්‍රයක් කියන්නේ බිඳුවේ ඉඳන් හැම වෙලේම වැඩි වෙන එක. සංඛ්‍යාත එකතු කර කර හදාගන්න. අර මම කියුවේ නිකන් මගේ ආදරේ වගේ නිකන් සමුච්චිත සංඛ්‍යාත වක්‍රය කියලා වැඩි වෙනවා විතරයි අඩු වෙන්නේ නැහැ කියලා. ওই සීන් එක උත්තර දෙන්න කියනකොට ওই සීන් එකේ ඉන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක්වත් ඉන්නේ නැහැ. ඔන්න අයින් කරලා තියෙනවා. ඕක සම්බන්ධව චතුර්ථක ගැන කතා කරා. ඒතකොට චතුර්ථක Q1 Q2 Q3 ඒ කියන්නේ මධ්‍යස්ථ වෙන සීන් එක. ඊට පස්සේ අන්තස් චතුර්ථක පරාසය සොයන සීන් එක. ওই සීන් එක සම්පූර්ණයෙන් අයින් කරලා තියෙනවා. එතකොට එන්නේ මොනවද? එන්නේ ඒක අයින් කරාම ජාල රේඛය එනවා. කියන්නේ ඕක විතරනේ අයින් කරන්නේ ජාල රේඛය එනවා. අර කොට උඩට එන්නේ ගාවල රුජුකෝණාස්ත්‍ර වලින් පෙන්වන්නේ. පොඩි සීන් එක 6 පන්දියකට අඳින්නේ. ඕක එනවා. ඊට පස්සේ සංඛ්‍යාත බහුවස්ත්‍රය ජාල රේඛයේ ඇසුරින් අඳින සංඛ්‍යාත බහුවස්ත්‍රය වෙනම අඳින සංඛ්‍යා ඔන්න ඔකත් එනවා. ආයෝගන්න එන්න පුළුවන් එක වඩ ප්‍රස්ථාර කියන කොටස. 10 පන්ති කොටස වඩ ප්‍රස්ථාර කියන එක. ඔන්න වඩ ප්‍රස්ථාරයක් එන්න chance එකක් තියෙනවා. 2016 17 වඩ ප්‍රස්ථාර කරන ඇවිල්ලා තිබුණ හොඳට බලන්න. ඊට පස්සේ දිගටම ජාල රේඛය සහ සමුච්චිත සංඛ්‍යාත වක්‍ර ඕක තමයි සෙට් කරලා තිබේ. දැන් සමුච්චිතේ නැති නිසා ඔන්න වඩ ප්‍රස්ථාරයක් එන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. හරිනේ වඩ ප්‍රස්ථාරයකට සෙට් වෙනවා. එතකොට බලන්න තියෙන්නේ ජාල රේඛයයි සංඛ්‍යාත බහුවස්ත්‍රයයි වඩ ප්‍රස්ථාරයයි විතරයි. ඕක තුනයි කියලා කිව්වට ජාල රේඛය ඇතුළෙමයි සංඛ්‍යාත බහුවස්ත්‍රය යන්නේ. එතකොට දෙකක් තමයි ඇත්තටම බලන්න තියෙන්නේ. ජාල රේඛ සීන් එකයි වඩ ප්‍රස්ථාර සීන් එකයි විතරයි. ඕන ලකුණු 10ක් දාන්න තියෙන තව තැනක්. දැන් ඔය බලන්නකෝ දැන් කියන හැම එකටම 10 10 දාන්න පුළුවන්. පේපරේ ගෙදර වගේ ලකුණු ටික ගොඩ දා ගන්න පුළුවන්. සුපිරි ලකුණුකට යන්න පුළුවන්. ඊට පස්සේ මට හිතුණ දෙයක් කෙටි ප්‍රශ්නයක් යවුවා චතුර්ථක වලින් ඉස්සර. චතුර්ථක වලින් කෙටි ප්‍රශ්නයකට ඉඩ දීලා තිබුණා දත්ත නිරූපණය කැලලට. ඒ නිසා ඒක බොහෝ විට මේ සැරේ යොමු වෙයි. අපි 8 9 පන්ති වල ඉගෙන ගත්ත මාතේ මධ්‍යස්ථ මධ්‍යන්නේ කියන කොටස්. ඔන්න ඕකට පොඩ්ඩක් යයි මාත පන්තියක් මධ්‍යස්ථ පන්තියක් වගේ එකට යොමු වෙයි. කෙටි ප්‍රශ්නය කියලා දැනෙනවා මේ ටික අයින් වෙච්ච නිසා. හරි. ඊට පස්සේ ගුණෝත්තර ශ්‍රේණි 11 ශ්‍රේණියේ ගුණෝත්තර ශ්‍රේණි සම්පූර්ණ පාඩම අයින් කරලා තියෙනවා. ගුණෝත්තර ශ්‍රේණි කියන සම්පූර්ණ පාඩම අයින් කරලා තියෙනවා. හැබැයි ගුණෝත්තර ශ්‍රේණි හඳුනා ගැනීම කියන කොටස පමණක් කියලා දෙන්න කියලා තියෙනවා. අපි ගුණෝත්තර ශ්‍රේණි හොඳට ඉගෙන ගත්තා. ගුණෝත්තර ශ්‍රේණි වල පළවෙනි කොටස විතරක් තියෙන. يعني හඳුනා ගන්න ටික විතරක්. ගුණෝත්තර ශ්‍රේණියක පද සෙවීම නැහැ, ඓක්‍ය සෙවීම නැහැ, කියන සූත්‍ර දාලා හොයන ගණන් නැහැ. හැබැයි මේක ගුණෝත්තර ශ්‍රේණියක්ද කියලා අඳුර ගන්න කැල්ල. අන්න ඒක අපේක්ෂා කරනවා යාලා. ඒ කියන්නේ කෙටි ප්‍රශ්නයක් වගේ ගුණෝත්තර ශ්‍රේණියකින් සෙට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔක සාමාන්‍ය 7 වෙනි ගානට වගේ නෙන්නේ. ආයේ එන ගාන සමාන්තර ශ්‍රේණිය වලින් දීලා ඕකේ මොකක් හරි රටාවක් අරගෙන ඒකෙන් ගුණෝත්තර ශ්‍රේණියක් පේනවද? ඒ ශ්‍රේණියට දෙන නම වගේ ප්‍රශ්නයක් අහලා පොඩි ලකුණක් දෙකක් දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ පයිතගරස් සම්බන්ධ වෙන සම්පූර්ණ පයිතගරස් ප්‍රමේය පාඩම මෙහෙමම තියෙනවා. ඒකෙනුත් එන්නේ හැබැයි ගණන් ටික විතරයි. කියන්නේ කොහොමද විභාගෙට හිමනේ පයිතගරස් ත්‍රිත්ව සහ ඔය මොනවද පරාමිතික සමීකරණ ඕවා විනේ පයිතගරස් වල මේක කියන්නේ ගණනය කිරීම පමණක් අපේක්ෂා කිරීම කියලා. කියන්නේ ගණන් හදන ටික විතරක් ප්‍රමාණවත්. එතනින් එහාට අවශ්‍ය නෑ. හැබැයි පයිතගරස් ත්‍රිත්වය මතක තියාගෙන ඉන්න ගණන් හදද්දී
ටක් ගාලා දාලා මතක් කරලා ගන්න පුළුවන්. පරාමිතික සමීකරණ මම කොහොමද කියවන්නේ ඕනේ නැහැ කියලා ඒක ඕනේ නැහැ. ඒක අතහැරලා. රයිට්. ඊට පස්සේ ත්‍රිකෝණමිතිය 10 ශ්‍රේණියේ පරිමාණ රූප ඉවත් කර ඇත කියලා කියනවා. 10 ශ්‍රේණියේ පරිමාණ රූප ඉවත් කරාට අනිත් 9 දී 8 දී 9 දී දිගටම ඉගෙන ගත්තනේ පරිමාණ රූප. ඒ ටික හැමෝම තියෙනවා. හරි මේ නිසා පරිමාණ රූපය අපි ත්‍රිකෝණමිතිය පුරුදු වෙච්ච විදිහටම අපි සාමාන්‍ය විදිහට වැඩි කරගෙන යනවා. කොට දාන්න පුළුවන් ත්‍රිකෝණමිතිය මුකුත් අඩු වෙලා නැහැ. ත්‍රිකෝණමිතිය ගාන හැදෙන 10 ශ්‍රේණියේ පරිමාණ රූප කියන කොටස විතරයි ඉවත් වෙලා තියෙන්නේ. හරි. ඊට පස්සේ න්‍යාස නම් ඔන්න සම්පූර්ණයෙන් පාඩම අයින් කරලා තියෙනවා. මම කියවනේ ඒකේ කෙටි ප්‍රශ්නයක් විතරයි ඉන්න පුළුවන්. එහෙම නැත්නම් සමගාමීට සෙට් වෙන්න පුළුවන් කියලානේ ඔක කියන්නේ. දැන් සමගාමීට සෙට් කරලා ඉතර අමාරු කරන්නේ නැහැ. න්‍යාස පාඩම සම්පූර්ණයෙන් අයින් කරලා තියෙනවා. එතකොට අපි දන්නවා හොඳ ආකාරවම සමගාමී ගාන තනියෙන් ඒක විතරයි එන්නේ. ගේමන්නේ කොට දාන්න ඕනේ. හරි. ඊට පස්සේ VG අසමානතාව 11 ශ්‍රේණියේ VG අසමානතාව සම්පූර්ණ පාඩම ඉවත් කරලා දැන් එහෙම ගියා කියලා අසමානතාව ඉවත් කරා කියලා හිතන්න එපා. හරිද? හේතුව අසමානතාව අපි ඉගෙන ගන්න 8 පන්තියේ ඉඳන් හිමීට ඉගෙන ගන්නවා. 6 ඉඳන් සංඛ්‍යා සංසන්දනය කියලා ඉගෙනගෙන අසමානතාව ටික ඉගෙන ගන්නවා. එතකොට 8 දී 9 දී හොඳටම අසමානතාව ටික ඉගෙන ගන්නවා. 10 පන්තියේදී සුපිරි ලෙවල් එකකට එනවා. ඒ ටිකමයි මේ 20 වෙනි පාඩම විදිහට ඔයාලට අසමානතාව කියලා දීලා තිබ්බේ. තුන්වෙනි පාරේ මම පටන් ගද්දිම ඒක කරේ ලේසිම පාඩමක් කියලා. ඉතින් ඒකෙන් එන ගණන් ටික මගේ හැරෙනවා. හැබැයි 10ට යනකම් තිබ්බ අසමානතාව ටික අමතක කරන්න හැකියාවක් නැහැ. නිසා අසමානතාව වලට වෙනසක් වෙලා කියලා හිතාගන්න එපා. හේතුව කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අසමානතාව වලින් ගාණක් එනවාමයි. හැබැයි 10 අර අසමානතාව වල මතකද තිබ්බා ඛණ්ඩාංක තලයක මෙන්න මේ කොටස අයින් කරනවා. VG අසමානතාව ඛණ්ඩාංක තලයක ලකුණු කිරීම. ඔන්න ඔය කොටස ඉවත් කරලා තියෙනවා. ඒ කිව්වේ අසමානතාව සංඛ්‍යා රේඛාවේ නිරූපණය කරන එක විතරයි අපිට. ඛණ්ඩාංක තලයක නෑ. XY කියලා තල දෙකක් ගහලා ඕකේ නිරූපණය කරන එකක් අපි කතා කරන්නේ. ඔන්න ඔය කොටස එන්නේ නෑ 10 දී ওই තිබ්බ කොටස අයින් වෙලා තියෙනවා. ඒකට ඛණ්ඩාංක තලයක නිරූපණය කියන කැලල අයින් වෙලා තියෙනවා. එතකොට ඔයාලා අසමානතාවල බලන්න ඕනේ අර මම මාතෘකා තුනක් යටදී කියලා දුන්නේ. ප්‍රශ්න තුනයි අහන්න පුළුවන් මොනවද අහන්න පුළුවන්? සංඛ්‍යා රේඛාවක සියලුම විසඳුම් නිරූපණය. ඔන්න සියලුම විසඳුම්. නිකිලමය විසඳුම් නිරූපණය. නිකිලමය කුලකයේ ලිවීම. ඔන්න ඔය ප්‍රශ්න තුන විතරයි අහන්න පුළුවන්. ඔච්චරයි. මේ කැලේ හැම වෙනවා. ඒකට සෙට් වෙන්නේ නිසා අසමානතාව අයින් කරා කියලා නොබලා ඉන්න එපා. මේ එළියට ට්‍රැක් එක පයින්න තියෙන තැන් මේ කියන්නේ විශේෂ කරලා. ඒ නිසා මේක ආය ආය බලලා හරි කමක් නැහැ. ඔය ටික හරි සටහනක් දාගන්න අනවශ්‍යව විතරයි කපා හරි. ඔගේ පන්තියේ දරුණා ලොකු ඉෂුව එකක් නැහැ. මොකද මම ඔයාලට පේපර්ස් ටික දෙන එක රිවිෂන් එක කරන එක අනවශ්‍ය දේවල් කිසි දෙයක් නොකර මේ අපිට අවශ්‍ය ටික විතරයි දැන් මෙතනින් ඉස්සරහට කරන්නේ. මොකද අපි දැනට අනවශ්‍ය දේවල් ගොඩක් කරලා අපි යම් කිසි දඩ ලෙවල් එකක ඉන්නවා. ඒ නිසා පේපර් එකට විතරක් අපි සූදානම් වෙමු. තේරුමක් නැහැ නේද? එතනින් හාට බොරුවට ගන්නලා මේ මාස ඉවර. ඒ නිසා හොඳ රිසල්ට් එකකට සුපිරියට වැඩ කරන්න මේ කරන ප්‍රමාණය කරපුවම හොඳටම ඇති බොරු නැතිලක් අවශ්‍ය නැහැ. දඩ ගේමක් දෙමු මේ ප්ලෑන් එකට වෙන්න. හරි. ඊට පස්සේ ඔන්න මේ ළමයි යහපුවක් ආ. ඊට පස්සේ 21 විදියට දාලා දෙන්නේ සමාන්තර ආශ්‍ර 1 සහ සමාන්තර ආශ්‍ර 2 කියන එක උගන්වන්න කියලා. ඒ දාලා තියෙන්නේ ඔයාලට 10ත් මිස් වුණානේ. ඉස්කෝලේ පන්ති ඉස්කෝලේ ටීචර්ස්ලාට උගන්වන්නේ මේ දාලා තියෙන්නේ. ඉතින් ඒකට 10ත් මිස් වෙච්ච නිසා සමාන්තර ආශ්‍ර 1යි 2යි කියලා කොටස් දෙක දාලා තියෙන්නේ. අනේ 10 පන්ති 16 හා 17 කියන පාඩම් දෙක නැවත උගන්වන්න කියලා මේ දාලා තියෙන්නේ. එහෙම නැතුව 11 පන්තියට සමාන්තර ආශ්‍ර කියලා අලුත් පාඩමක් කොහෙන්වත් ගෙනල්ලා දාලා නැහැ. අපි ඉගෙන ගත්ත එකම තමයි. ඒ නිසා සිලබස් එකට අලුතෙන් දාලා කියලා කියන්න එපා නේ. මේකෙන් කොහොමද ගණක් ආවනේ රයිට්. ඒකේ හිමෝ නැවත උගන්වන්න කියලා මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ ආයි 22 විදියට තියෙන 10 පන්තියේ වෘත්ත ඒකචාව. ඔය වීඩියෝ එක දාලා තියෙනවා. ඒක 11ක් කියලා බලන්න පුළුවන් වෙන දාලා තියෙනවා. ඕන කට්ටිය බලන්න. රයිට් ඔන්න ඔය ජා සීන් එක ආයි දාලා දෙනවා. දැන් ජා කොහෙන්වත් අලුතෙන් ආපු එකක් නෙවෙයි. මම දැක්ක සමහර කට්ටිය මෙසේජස් දාලා තියෙනවා විශේෂයෙන් ගුරුවරු මේ අලුත් කොටස් ඇවිල්ලා තියෙනවා 11ට. ඒ කියන්නේ අපිට ගොඩක් උගන්වන්න ඕන. එහෙම සීන් එකක් නෑ. දැන් තේරෙනවනේ කියන එකට අඩු කරගෙන ගිහිල්ලා තියෙන්නේ. 10 පාඩම් නැවත රිපීට් කිරීමක් කරනවා. ඔයාලට මේ ඇත්ත කතාව 2020 මාර්තු වල ඉඳන් මාස වලින් ගණන් කරොත් ඒ අවුරුද්දම කියලා වුණා. එතන මාස බර ගණන් කියලා වුණා. ඉස්කෝලේ නැතුව විතරක් තිබ්බ මාස 15ක් 16ක් මම හිතන්නේ. ඉතින් ඒකට අවුරුදු දෙකමාරක් විතර කෙලවෙලා ඇත්තටම ඇත්ත කතාව. දැන් ওই 10 දීම හරිය ගමන් විභාගයක්වත් කියලා නැහැ නේ අපි. ඒකට හරියන්න මේ අඩු කරලා තියෙන්නේ. ඒ හින්දා අලුතෙන් මුකුත් දාලා නැහැ. ඔය බොරු වලට රැවටිලා අනේ බොරුවට නටන්න එපා. මේ ලස්සනට ගහන්න තියෙන ගියම ලස්සනට ගහලා ලස්සන එකක් දාන්න. හරි.
ඊට පස්සේ ඔන්න ආයෙත් 11ට එනවා වෘත්ත චතුරස්‍ර. ඒකෙදි උගන්වන්න කියනවා 10 පන්තියේ වෘත්ත එක්කෝණ. මම වෘත්ත චතුරස්‍ර වලට ඉගෙනුවානේ. ඒකට වෘත්ත එක්කෝණ තියනවා මතකයි නේද? ආයෙත් 11 හිදිත් උගන්වන්න කියලා කියන්නේ. ඒ කියන්නේ 10 පාඩම නැවත මතක් කරගන්න කියලා උච්චාරය. අලුත් කොටස් දාලා නැහැ. හරි. ඊට පස්සේ අනේ අපි අර දුක් විඳලා ඉගෙන ගත්ත ස්පර්ශක ටික ලස්සනට අපි හදලා බලන්න ටික ස්පර්ශක පාඩම සම්පූර්ණයෙන් අයින් කරලා දුක තමයි ඔයාලගේ සතුට අපේ දුක. ඉතින් ස්පර්ශක පාඩමක් නෑ. හොඳ හදන්න තිබ්බ ගණන්. ඔන්න ජ්‍යාමිතිය සමහර ළමයි කියලා තිබ්බා. ජ්‍යාමිතිය කැලේ අයින් කරලා නැහැ කියලා. ওই ජ්‍යාමිතිය තමයි දරුවෝ අයින් කරලා තියෙන්නේ ස්පර්ශක. සමකෝණික ත්‍රිකෝණ ওই ජ්‍යාමිතිය තමයි. ඊළඟට අර තල රූප වල සමාන්තර රේඛා අතර තල රූප වල වර්ගම බලන්න ප්‍රමේය කීයක්ද කියලා පට්ට ප්‍රමේය තෝගයක් ඉතින් ඕකෙන් අයින් වෙනවා. ඒකාන්තර වෘත්ත ඛණ්ඩේ කොන නම්මනම් මුකුත් දීලා වෘත්තයක ජ්‍යාසෙන් ගහන්න පුළුවන් දඩසින් ඔය ටික ඔක්කොම ඉතින් නිකම්ම නැති වෙනවා. මේ සීන් එකත් එක්ක මොන ස්පර්ශක එකක්වත් නැහැ. නිකන් අර වෘත්තයට ගෑවිලා යන සීන් එකක්වත් නැහැ. නිර්මාණස්සට දාන්න කියලා ස්පර්ශකයක් දෙන්න බෑ. ස්පර්ශක නේ මොන්න නේ. ඊට පස්සේ නිර්මාණ 10 ශ්‍රේණියට අදාළ මූලික පද 4. මතකද මූලික පද 4? ලක්ෂයක් වටා තිබ්බොත් ලක්ෂ දෙකකට සමදුරින් යන එක අර ලම්බ සමච්ඡේදකය කියලා ඉගෙන ගත්තේ. කොන සමච්ඡේදක ඔය ඉගෙන ගත්තේ ඕවා. ඊළඟට රේඛාවකට සමදුරින් යන ඒ සමාන්තර රේඛා නිර්මාණය ඉගෙන ගත්තේ. ඔය ටික එනවා. මූලික පද 4 නිර්මාණය තියෙනවා. ඊට පස්සේ ත්‍රිකෝණ නිර්මාණයක් තියෙනවා. 10 ශ්‍රේණියට අදාළව තිබ්බ ත්‍රිකෝණ නිර්මාණයක් තියෙනවා. ත්‍රිකෝණ නිර්මාණයකදී කෝණ නිර්මාණයක් තියෙනවා. කෝණ ටික 30 60 45 ඕවා හදන්නේ කොහොමද? ඔය ටිකක් තියෙනවා. ඔයාලට අවශ්‍ය වට channel එකේ යන්න වීඩියෝස් ටික බලන්න. වීඩියෝස් ටික කොහොම දාලා තියෙනවා පෙළට. හරිද? මම නැත්තම් කියන්නේ එතකොට අපි අවශ්‍ය එකක් ඔයාලට අවශ්‍ය නැවත රිවිෂන් එකක් අවශ්‍ය පාඩමක් තියෙනවා කරලා දෙන්න. ඒ නිසා ඒක බලලා කියන්න ලිස්ට් එකේ ගිහලා බලන්න. මේ හොඳ chance එකක් ඔයාලට ඇවිල්ලා තියෙන ඔන්ලයින් කෙරුවා මේ. ඒ නිසා ඒකේ ප්‍රයෝජනෙ උපරිමයට ගන්න. දැන් මම අවස්ථාව දීලා තියෙනවා විශේෂයෙන්ම මගේ පන්තියේ ළමයින්ට රිවිෂන් පන්තියට YouTube එකකින් කරන නිසා එයාලට කොහොමවත් සහභාගී වෙන්න පුළුවන්. ඊට පස්සේ එයාලට ඩිස්කෂන් එකට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මමත් එක්ක ගැටලු කතා කරන්නත් අවස්ථාව දීලා තියෙනවා. මට ගණන් හදලා පෙන්නලා තමන්ගේ අඩුපාඩු නියම කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඒක අවශ්‍යයිනේ. පසු විපරුමක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අයින් ඒකට අවස්ථාව දීලා තියෙනවා. පන්ති නොවන ඉන්න හැකියාවක් නැති ඕන කෙනෙක්ට බලන්න පුළුවන් වෙන අපි YouTube එකෙන් කරන නිසා ඒ වෙලාවට රිවිෂන් පන්තිය වීඩියෝ එක විතරයි ඩිස්කෂන් එකට සම්බන්ධ වෙන්න බෑ. නොදන්න පාර්ශ්වයෙන් එකතු කරගන්න බෑ නේ අපි කරන්නේ ගැලපෙන්නේ නැත්නම් කතාව තේරෙන්නේ තත්ත්වෙ. ඒ නිසා වීඩියෝ එක බලන්න අවස්ථාව දීලා තියෙනවනේ ඉතින්. එතකොට ඔය විදිහට පුළුවන් ක්ලාස් තව තොග පිටින් නැති. Tamanට සෙට් වෙන එකට සෙට් වෙන්න. සෙට් වෙලා ලස්සනට ගේම ගහගන්න. මේ දවස්වල හොඳට කරන්න පුළුවන් වැඩක් ඔය ඔන්ලයින් කරුවාම ප්‍රයෝජනෙ උපරිමයට ගන්න. හරි. එතකොට ත්‍රිකෝණ නිර්මාණය වල කෝණ නිර්මාණය කැලේ වෙනවා. අයින් කරලා දිනවා මෙන්න මේ කොටස් ටික. 11 ශ්‍රේණියේ 10 ශ්‍රේණියේ චතුරස්‍ර නිර්මාණය අයින් කරලා තියෙනවා. ත්‍රිකෝණ නිර්මාණය තියෙනවනේ චතුරස්‍ර හදන්න නැහැ. ත්‍රිකෝණ නිර්මාණය විතරයි ඒකට තියෙන්නේ. 11 ශ්‍රේණියේ අපි ඉගෙන ගන්න නිර්මාණ කියලා පරිවෘත්තය, අන්තර්වෘත්තය, බහිර්වෘත්තයනේ. ඕකේ පරිවෘත්තය විතරයි ඉන්නේ. අන්තර්වෘත්තය ඇතුලේ නේ. ඒක බහිර්වෘත්තය ඒකත් නැහැ. මුකුත් නැහැ. එතකොට ඉන්නේ පරිවෘත්තය විතරයි. ත්‍රිකෝණයේ ශීර්ෂ තුන හරහා යන වෘත්තයක් අනින එක හරිම ලේසි කියලා දෙන්නම්. උච්චරය යන්නේ. එතකොට 11න් ලොකෝට නිර්මාණ වලට සෙට් වෙන්නේ පරිවෘත්තයක් අඳින එක විතරයි. නෝමල් ත්‍රිකෝණ නිර්මාණ ඉගෙන ගන්න කීය පන්තියද නේ? 8 දී. 7 ඉඳන් පටන් ගන්න නිර්මාණ. ඔන්න වීඩියෝස් ටික තියෙන ඕනනම් බලන්න. ලැජ්ජ වෙන්න දෙයක් නැහැ නේ. 7 8 මතක නැත්තම් බලන්න. බලලා නිකන් ඉගෙන ගන්න. ඊට පස්සේ බොරුවට බලන්න යන්න එපා. කාලේ නාස්ති කරන්න බැරි එකකට කියන්නේ. ඊට පස්සේ ත්‍රිකෝණයට වටෙන් ওই ශීර්ෂ වලින් රවුම ඕක අඳින්න විතරක් තියෙනවා. උත්තරය ඒකට අලුතෙන් 11 දී. ඒක තුල තියෙන ලැජ්ජයි 11 පේපර් එක නෙමෙයි වගේ. ඊට පස්සේ බලන්න කුලක 10 ශ්‍රේණියේ කුලකට අදාළ ටික විතරයි සාකච්ඡා කරන්න කියලා දීලා තියෙනවා. එතකොට 11 ශ්‍රේණියේ කුලක කොටස ඉවත් කරගන්න. දුක තමයි ඔන්න රිවිෂන් එක පටන් ගත්තේ. ඊයේ සතියේ අපි දාගෙන පැය 4ක් තිස්සේ කුලක ටික කරා. කුලක 3ක් අරගෙන කොහොමද එන්නේ ඔක්කොම ටික පිළිවෙලට සාකච්ඡා කරා. අන්තිමට කුලක 11න් ඉන්නේ. එතකොට 11 තිබ්බේ මොනවද? උපකුලක 3ක් තියෙනවා. ඕකේ මම අවස්ථාව වට්ට තොගයක් කරන් කියලා දුන්නානේ. අපි ගණන් ගන්නකොට 11ක්ද කොහෙද? ඉතින් ටිකෙන්නේ එන්නේ උපකුලක දෙකක් තියෙන එක විතරයි. උපකුලක දෙකක් තිබ්බේ මතකයි අවස්ථා ගියේ තිබේ තුනයි. කැපිලා තියෙන ඡේදනය වෙලා තියෙන එක. ඡේදනය වෙන්නේ නැතුව තියෙන එක. එකක් ඇතුලේ එකක් කියන්නේ උපකුලකයක් විදිහට. එකක් ඇතුලේ තව එකක් තියෙන විදිහට. ඒතර උපකුලක දෙකක් තියෙන අවස්ථාව විතරයි කතා කරන්නේ. දඩ ගාන දෙන්නම බෑ.
10 පන්තියෙන් පේපර් එකක් දීලා ඕ ලෙවල් ලිව්වා වගේ තමයි මේ වෙලා තියෙන්නේ ඇත්ත සිද්ධිය. හරි. ඊළඟට අවසාන වශයෙන් සම්භාවිතාව එසේමයි 10 පන්තියේ ටික විතරයි සාකච්ඡා කරන්නේ. 10 ටික විතරමයි ඉන්නේ. 11 ශ්‍රේණියේ සම්භාවිතාව කොටස සම්පූර්ණයෙන් ඉවත් කර ඇත කියලා ඉතින් ඒ කියන්නේ 10 දී අපි ඉගෙන ගත්තනේ සම්භාවිතාව කියලා 11 දී අලුතෙන් එකතු වෙන දෙයකට තිබ්බේ අර මෙන්න මේ කැලේ කියන්නේ දැන් අපිට හරිනම් මේ ඉන සති කරන්න තියෙන පාඩම සම්භාවිතාවේ මොන රිවිෂන් එක කරන්න හිටියේ ඒක අපි කතා කරන්න හිටිය ප්‍රතිස්ථාපනය සහිත රහිත කියන්නේ නිකන් හිතන්නකෝ පෑන් තියෙන පෙට්ටියක් තියෙනවා ඕකේ පෑන් 5ක් තියෙනවා ඕකෙන් මම පෑනක් එළියට ගන්නවා කියන්නේ මේක එළියට අරගෙන මේක එළියේ තියාගෙන තව පෑනක් ගන්න සීන් එකක් මේක එළියේ තියාගෙන තව පෑනක් ගන්න සීන් එකක් ඔන්න ඔයගේ සීන් තමයි 11 දී කතා කරන්න හිටියේ ඔය පොටු දෙලේ අර මැදින් යන ඉරක් මකලා කරන සීන් එක sorry ඉතින් ඔය ටිකත් සම්පූර්ණයෙන්ම නෑ අනේ පොටු දෙල නිකන් හතර ටිකක් ගහන්න ටික විතරයි තියෙන්නේ ප්‍රතිස්ථාපන සහිත රහිත කියලා දෙකක් ඔයාලා ඉගෙන ගන්න නෑ ඔක්කොම එක විදියට ටිකක් යන්නේ හරිම ලේසි කොටස් ටිකක් සාකච්ඡා කරන්න තියෙන්නේ ඉතින් ඔච්චරයි සිලබස් එක ඉතින් පේපර් එක මාර සරල වෙලා තියෙන්නේ 10 ටිකෙන් විතරක් ආවා වගේ තමයි 11න් ඉතාලම අතලොස්සයි චුට්ටයි දෙන්නේ මේ පීරියඩ් 120 නුත් මේ උගන්වන්න කියලා ඔයාලට දාලා තියෙන බහුතරයක් දැන් මම කියවත් ඔයාලට තේරෙන්නේ නැති 10යි මම මේ සටහන හදාගත්තේ විශේෂයෙන් පරණ ටීචර්ස් ගයිඩ් එක කියන්නේ නෝමල් අපේ 2016 අප්ඩේට් වෙච්ච ටීචර්ස් ගයිඩ් එක සහ අලුතෙන් නිකුත් කරපු එකයි මේකට පස්සේ නැවත මේ ආයෙත් මේක නිකුත් කරලා දින කීපයකට පස්සේ නිකුත් කරපු කරෙක්ෂන් එකයි අර අඩුපාඩු තිබිලා මම කියව බදු කොටස 10 බදු කොටස නැවත තුලක් කරලා තියෙනවා ඒක එක ඔක්කොම බලලා තමයි මේ කිව්වේ ඒ නිසා කලබල වෙන්න එපා බොරුවට නිකන් මේ නටාගෙන දැන් නිකන් හින රැල්ලට ගිහලා මට බොල්මාව සෑහෙන්න කතා කරන්න බැරි ප්‍රමාණයක් පට්ට කෝල් තෝගයක් ආවා මේක මෙහෙමයි සර් මේක මෙහෙමයි මෙහෙම කියනවනේ දෙමව්පියෝ කතා කරනවා මොකද කරන්නේ මොනවද දැන් අපි ඉඳන් ගන්න ඇත්තනේ හින ෂොක් එකක් නේ ඒක සර් ලයිව් වුණා සමහර කට්ටිය මේක වෙනස් වෙලා තියෙන්නේ වන් තියෙන්නේ එතකොට මම කියලා දෙන්නම් අකයි මේකයි ඉන්න කතන්දරනේ සීන් එකක් නෑ සරල වෙලා තියෙන්නේ පට්ට සරල වෙලා තියෙන්නේ ඉතින් සෙට් වෙන වැඩේ සුපිරියට කරගෙන යන්න නියමයට කොට දාමු ක්වොලිටියට වැඩේ කරමු ඉන්න සෙට් එකට සුපිරියට ගියම දෙනවා සුපුරුදු පරිදි ඉතින් දැන් අපේ ඔය ඒ කොම 299ක් තිබ්බනේ 448කින් ඒ 299ක් තිබ්බා ඉතින් ඒ 299 ගත්තා 299ටත් වඩා විශේෂ 448 දෙනාම පාස් අපෙන් ෆීල් වෙච්ච දරුවෝ නෑ ඒ වගේම ගිය පාර විශේෂත්වය එකම එක ඉස් එකක්වත් තිබ්බේ නෑ ඔක්කොම අඩුම රිසල්ට් එක චොරම රිසල්ට් එක විදිහට තිබෙත් 100 එක තරහ වෙන්න එපා 100 ගත්ත කට්ටිය චොරම රිසල්ට් එක වගේ මම කිව්ව පන්ති ඇතුලේ චොරම රිසල්ට් එක උනේ 100 කියන මට්ටම 100 ගේ දීප දෙනෙක් හිටියේ ඉතින් ওই ටික තමයි තිබ්බේ නිසා මේ සැරේ ඔකෙන් එහාට අපිට හොඳ රිසල්ට් එකක් ක්ලාස් එක ඇතුලේ පෙන්නන්න පුළුවන් වෙයි හැමෝම මේකට උත්සාහ කරන්න සුපිරි ගේමක් දෙන්න පුළුවන් මේක ලේසි අවස්ථාවක් ඒකෙම උපරිම ප්‍රයෝජන ගන්න O level කියන අමාරු කරනවා කියන අමාරු කරන්නේ එකම තැනක්වත් නැති වෙන්නම මේක දාලා තියෙන්නේ ඉතින් ජ්‍යාමිතියත් හරියම ලේසි වෙලා තියෙන්නේ ඉතින් අපි ඩට ගේමක් දෙමු පේපර් සීරීස් එක ජනවාරි පටන් ගන්නවා එකතු වෙන්න රිවිෂන් එක මේ විදිහටම යනවා දැන් ලබන සතිය නම් සම්භාවිතාව ටික ඉන්න නෝමල් එකේ මේ යන විදිහටම යනවා රිවිෂන් එක අරසරුවද රාත්‍රී 8:45 පාට නෝමල් පිට යනවා පැය 4 කතා කරන්න ඇත්තටම දැන් දේවල් නැහැ අපි පැය දෙකේ වගේ ක්ලාස් එකක් කරමු රිවිෂන් එක විදිහට අරගෙන වෙලාව කියන්න බෑ ඉතින් විභාග ගණන් ටික නෝමල් එකේ හදාගෙන ඕන නැති කොට සයින් කරමු අලුත් පේපර් ස්ට්‍රක්චර් එකට මේ ස්ට්‍රක්චර් එකට අලුත් පේපර් සෙට් එකක් මම හදනවා ඒ ටිකත් එක්ක ජනවාරි මුල ඉඳන් සම්බන්ධ වෙමු එතකොට රිවිෂන් එකයි වෙනම පේපර් එකයි දෙකම යනවා ෆිසිකල් ක්ලාස් පටන් ගන්න සිද්ධිය ෆිසිකල් ක්ලාස් එක හිමීට පටන් ගන්න හදිසියක් නෑ හිමීට පටන් ගන්න දැනට මේ වාතාවරණය බලමු අපි ගොඩක් ඉස්සරහින් ඉන්න නිසා මේ වාතාවරණය බලලා ජනවාරි මුලට පේපර් ක්ලාස් එක ෆිසිකල් පන්තියක් විදියට නුවර පිළිවෙල සහ කැලණිය තුනේම පටන් ගන්න තීරණය කරලා තියෙන්නේ. ඒ නිසා ඒක ෆිසිකල් පන්තියක් විදියට ජනවාරි නම් පටන් ගන්න. දැනට කලබලයක් තියාගන්න එපා. දැනට රිවිෂන් පන්ති අපි දෙසැම්බර් වෙනකන් යන් ඔන්ලයින්. ජනවාරි නමුත් ඔන්ලයින් විදිහට රිවිෂන් පන්ති යන්නේ. රිවිෂන් එක සම්පූර්ණයෙන් ඔන්ලයින් යන්නේ ෆිසිකල් එකක් යන්නේ නැහැ. පේපර් ක්ලාස් එක ෆිසිකල් ගියා ෆිසිකල් ක්ලාස් එක අපි කරා ඔන්ලයින් දරුවන්ට
ෆිසිකල් එන්න බැරි දරුවන්ට වෙනම ඔන්ලයින් ක්ලාස් එකක් දෙනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයාලගේ පැත්තෙන් ඔයාලට යුතු සියලු දේ කරලා දෙනවා. සුපිරි රිසල්ට් එකකට සෙට් වෙන්න. මේ ලේසි වෙච්ච එකෙන් මේ වාසනාව වලට ඔයාලට වෙච්ච එකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. පෞද්ගලිකවත් ළමයිගේ පැත්තෙන් හිතලා විශේෂයෙන් මේක ඉස්සරහම දාලා තියෙනවා විශේෂ දුප්පත් දරුවෝ වෙනුවෙන් තමයි මෙයාලා මේ වැඩේ කරලා තියෙන්නේ. මොකද ඇත්ත කතාව ලංකාවේ 50%කට අඩු ප්‍රමාණයක් තමයි ඔය සුදුම නමන පාවිච්චි කරලා ක්ලාස් එකට සෙට් වෙන්නේ. ඒ ඔයාලා දන්නවා මගේ හෝල් ක්ලාස් එකේ පිළිමතරයි ක්ලාස් එකේ ගෲප් ක්ලාස් එකේ සහ හෝල් ක්ලාස් එකේ වෙන වෙනම ගත්තොත් ළමයි ඔය හිටපු තොක පිටින් හිටපු ඒ වගේ කොච්චරද Zoom මීටින් එකට එන්නේ කියලා. ඔයාලට පේනවා ගෲප් ක්ලාස් එකේ විශේෂ ළමයි අවසානයේ දැන් 40 50 යමුනින්ටි එක ගෲප් එකක් ඉතින්. එතකොට ඒක බරපතල අඩුවීමේ තත්ත්වයක් සිග්නල් නැති අනෝමන ඉෂුස් කොටයි. ඉතින් ඒකේ ළමයින්ට ඇත්තටම වටින දෙයක්. ඔයාලා ඉතින් මේ බලන්න පුළුවන් මිනිස්සෙක්. ඔයාලා මුකෙන් හරි ඔක බලනවා නම් ඉතින් ඒකේ ප්‍රයෝජනෙ උපරිමයට ගන්න. දඩවීමක් දෙමු. අදිෂ්ඨානේ සුපිරියට වැඩ කරන්න ප්‍රවේශමෙන් ඉන්න. හම්බෙමු ඊළඟ රිවිෂන් එකේ. ඔය වාසනාවට වෙච්ච දෙයක් අතහැර ගන්න එපා. මේ ගැම්මට දැන් තියාගෙන වැඩ කරන්න යන්න. මේ 23 ෂෝර් පිට විභාගෙ තියෙනවා. ගේම දෙන්න. හරියටම ඔයාලට ගේම දෙන්න තියෙන මාස 6ක් විතර පොඩි කාලයක්. ඉතින් සුපිරි ගේමක් දෙන්න. හැමෝටම ජය වේවා.